මේ බසුනේ බසුනේ ඇයි මෙයා වාසනා ළඟ තියන්නේ නැත්තේ? වාසනා ළඟට යන්නේ නෑ? දැන් දැන් ඈත දැන් බජට් යන දැන් ළඟ ළඟ යන්න. නෑ නෑ මේ මෙයා එයාට යාළුවෝ. ඔව්. පොඩ්ඩක් ලිස්සුවා. මේ ගොවියාට යුක්තිය සාධාරණත්වය ඉෂ්ට කරන්නට අපි අනිවාර්යයෙන්ම වීදි බසිනවා. අපි අනිවාර්යයෙන්ම ලක්ෂ ගණනින් ගොවියා එකතු කරගෙන ගොවි හඬට ඇහුම්කන් නොදෙන මේ ආණ්ඩුවට ගොවියා රැකගන්නේ කියන පණිවිඩය අපි ලබා දෙනවා. කුරානේ එක්තරා ගාථාවක් තියෙනවා. ඒක කියපු හැටි ගහන්න එන මල් අලිය එතනම නතර වෙනවා. අලම්තර කයිෆ ෆාල රබ්බුක බිහස්සහ බිල්ෆි. ඒක කිව්ව හැටි අර හානි කරන්න එන අලියා එතනම නතර වෙනවා. කවුරු හරි විහිළුවක් කියලා. කවුරු හරි මගෙන් ප්‍රශ්න කරා නම් මම බෙල්ලත් දෙනවා, මගේ හදවතත් දෙනවා, මගේ මුළු සර්වාංගයම මං පරිත්‍යාග කරනවා. We are facing economic Armageddon. It's an apocalyptic situation. あなたは名前は何ですか？はじめまして、どうぞよろしく。お願いします。お受けください。おかけください。どうぞこちらへ。ありがとうございます。මම බොහොම සතුටු වෙනවා මේ ජපන් භාෂාවත් උගන්වනවා කියලා නේද? ජපන් භාෂාව. මේ දරුවට පුළුවන් ද ජපන්?あなたは名前は何ですか？はじめまして、どうぞよろしく。お願いします。お受けください。おかけください。どうぞこちらへ。 Sajith Premadasa කියන්නේ ඉතාම මෝඩ මිනිස්සෙක්. මෝඩ මිනිස්සෙක්. මෝඩ මිනිස්සෙක්. එතකොට එයාට අර තාත්තගේ පුතා පියානෝ කියන කෑල්ල හැර ඒක අයින් කරොත් එහෙම එයාටම ගොඩනගාගත් එකක් එයාට නෑනේ..